අවදී ලෝට මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා මං ඉරාජ් නොයල් රාජ් කවිෂ කවිරාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා ඒ ඇසේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා සංගීතඥම් පිස්සු හුත්තම් කරදි සුකුරුත්තම් පොඩි උන් පුද්දයිද විදියේ යුත්තම් අඹ ගස් කප්පන්න පොරකන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තම් ඩිස්නම් වෙන්නේ නෑ බං නම් නොකීමේ බම ආගතෙන් පාත්තුක නොදීමේ වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා ගිහින් අහපන් බිග් ඩොගීගෙන් මලගේ කුතුහල ඒ නටන කෑරුණම වෙනස් දෙයක් නැද්ද හනා දනා සනා කාංචනා තත්‍ර බ්‍රේන් ක්ලාස් ඵලයන් සන්නස් ගලගේ මලේ නගේ පෙනුමෙන් මේ කාතල් වගේ ලෙසට පෙනෙයි මුත්තයිය දැන් උදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසුතැවෙන්නේ නැහැ අද ඉන්න තැන චමුදිතරක් කරත් එහෙම මට ඉන්න නැත මිනිස්සු බඩගින්න ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරිුන්නේ හැම දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මා උන්ට වෛරගෙන දෙන්න පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද මේකේ එකෙක් නිදදි තවකෙක් මරන නින්ද තවකෙක් දිනු කරොත් පින්ද ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද ඉන්ඩස්ට්‍රිතේ පෙරන්න ඕන ගොටුවක් කියලා නවකයෝ හිතන්න ප්‍රවීණයෝ ඔටුවන් කියලා සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා ගොඩක් චරිත ගාන් ඉන්නේ තීන්ත දැන් අපි හැදෙන්නේ කොතනින්ද ඩියර් ෆෑන්ස් ඔයාලා සතු ටීම්ද ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා මාලි ආත්මා උකනවා තමයි හැම මාත්මා මයික මැජික් එකක් ලුකලාත්මා මේවා අහලා කෙනෙක් හැදෙන වැටි කෙනෙක්ට වැදෙන වැටි පස්සේ වයිට බැඳෙන වැටි මලිට ගහද්දි චංචල ඇඬුවා නෑ මලිත් ගහද්දි චංචලට ඇඬෙන වැටි එක්කෝනි වහල් හිට මාව අහන ෆාදර් සාදු පුසාරි තම්මිත් රකම බැලන්ස් කරමි ලයික ප්‍රභු සංගීත් මදු ඔබට වඩා රයිම් කරනවා උතොලංගිත් මගේ අමර දේවගියේ පණ්ඩිත් වගේ හල් බරු රැප් කරනවා චණ්ඩිත් වගේ දැනුම පොතට උනායි කිය කණ්ඩිත් වගේ අඩුම මොන හරි බලම රාමි රන්දිකගේ කන හිල් ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට ජිල් පිරිමිගේ වනනලු බිල් හිකෙන බිල් ගෙවලලු රනිල් වචන දැඩිලු මංගානට වැඩිලු මේ අහිංසකයට කාන්තාව දැඩිලු මන් ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙක් වෙලා පොසම්යක් කරා වගේ තමයි රැප් එපා වෙයි මට චන්දි මාල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙන දෙහෙම ඇති වෙච්ච දවසට ඒත් නෑ බුදු සාදු කිව්ව විදියට නම් අපි සෑවම ලෙඩින්නේ එකට වෙන බේත් නෑ ඒ තේරෙන්නෙත් නෑ කමක් නෑ ඔබත් නෑ මමත් නෑ නමක් නෑ කමක් නෑ නමක් නෑ මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ හුකනා නමක් නෑ ඇති